අටුලගම් ප්‍රදේශයේ ජනතාව සෞඛ්‍යංශ වෙත සහයෝගය දක්වා ඔවුන්ගේ ප්‍රදේශය ආරක්ෂා කර ගැනීමට කටයුතු නොකරන්නේ නම් කාලයක් හුදකලා කිරීමකට ලක්විය හැකි බව යුද හමුදාපති ලොතිනා ජෙනරාල් ශවින්ද සිල්වා මහතා පවසනවා. අත්නෝමතික ලෙස ජීවත් වන පිරිසකගේ ක්‍රියාවන් හේතුවෙන් समस्त කළුතර දිස්ත්‍රික්කයටම තර්ජනයක් ඇති කිරීමට කිසිසේත් ඉඩ නොදෙන බවද යුද හමුදාපතිවරයා සඳහන් කළා. අද උදෑසන දෙරණ අරුණ වැඩසටහන සමග සම්බන්ධ වෙමින් යුද හමුදාපති ලුතිනා ජෙනරාල් ශවින්ද සිල්වා මහතා මේ බව සඳහන් කළා.